Hi, welcome back to my YouTube channel. ඉතින් ඔගොල්ලෝ මගේ makeup collection video එක දකින්න ඇති. අද මම අරන් ආවේ මගේ skin care collection එක. හැබැයි මේ video එක නම් ටිකක් පොඩි video එකක් වෙයි. මොකද මම ගාව ගොඩාක් skin care products මම ගොඩාක් use කරන කෙනෙක් වෙනවා බයි. මේ ටික මම ඔයගොල්ලන්ට share කරගන්න. මම මුලින්ම පටන් ගන්නම් මේකෙන් දැන් මං අවුරුදු 3ක් විතර තිස්සේ පාවිච්චි කරන එකම cleanser එක තමයි CeraVe එකේ එන මේ gel cleanser එක. This is a must try cleanser. I have oily skin. ඉතින් මම පාවිච්චි කරන්නේ මේක. It's a foaming cleanser I guess. මේක gel cleanser එකක් for acne and oily skin. මට කිසිම ප්‍රශ්නයක් උනේ නැති cleanser එකක් තමයි ඒ. and මම මේ වීඩියෝ එකේ තව ඔයගොල්ලන්ට tips and tricks ටිකක් කියලා දෙනවා හැම product එකකටම. ඉතින් ඔයා මේ ඕනම skin care product එකක් over පාවිච්චි කරන්න යන්න එපා. example එකක් විදිහට ඔයා cleanser එකක් මොන cleanser එකක් use කරනවා වුණත් ඔයගොල්ලෝ රැට විතරක් cleanser එක use කරන්න. මම මේ කියන tip එක ඔයගොල්ලෝගේ මුළු skin care routine එකම change කරයි. ඉතින් නිතර ස්කින් එක ක්ලෙන්ස් කරන්න යන්න එපා. එතකොටත් ඔයාලගේ ස්කින් එක ඩැමේජ් වෙන්න බලනවා. මම කියන ටිප් එක තමයි උදේට ක්ලෙන්ස් එක යූස් නොකර normal වතුරෙන් හොදලා ඔයගොල්ලන්ගේ ස්කින් කෙයා කරන්න. ඔයාගේ ස්කින් එක ගොඩක් change වෙයි. trust me. මොකද අපේ රැට ස්කින් එකේ naturally oily production එකක් සිද්ධ වෙනවා. ඉතින් ඒ oily production එක ඔගොලොන්ට ගොඩක් helpful වෙනවා. ඒ සම්පූර්ණ මයින් කරාම ඉක්මනට කුණු රැඳෙන ප්‍රමාණය වැඩි වෙනවා cleanser එකක් through ඔබ දෙක අයින් කරොත්. So keep it in your mind. ඊළඟ එක තමයි මෙන්න මේ Beauty of Chosen එකේ එන sunscreen එක. මම sunscreen lover කෙනෙක් නෙමෙයි, but this is a really good product. ටිකක් expensive but එක මාර විදිහට වටිනවා. මේක මම හිතන්නේ 2 months 3 months විතර use කරන්න පුළුවන්. මට oily skin එකක් තියෙනවා but මේක ගොඩක් මට helpful වුණා. oily වෙන්නේ නැහැ, white cast එකක් නැහැ. මේක ගොඩක් හොඳයි, try කරලා බලන්න. tip එක තමයි ඔයා සීතල රට කෙනෙක් වුණත් ඔයා සීතල එළියට යනකොට මේක පාවිච්චි කරන්න. සීතලටත් කොණ්ඩ මූණ damage වෙනවා, අවුවට වදිනවා. එකම ඔයාට oily skin එකක් තියෙන කෙනෙක් නම් 3 finger method එකට sunscreen apply කරන්න එපා. සාමාන්‍ය තරමක ප්‍රමාණයක් විතරක් use කරන්න. niacinamide. ඉතින් oily skin එකක් තියෙන අනිවාර්යෙන් ඔයාලගේ තියෙන ඕනම serum එකක් මේක රැට පාවිච්චි කරන්න. දවල්ට පාවිච්චි කරොත් ඔයා අනිවාර්යෙන් sunscreen එක apply කරන්න. හැබැයි මම කියන්නේ මේක රැට treatment එකක් විදිහට තියාගන්න. මේක ඉංග්‍රීසි එකෙන් එන niacinamide එක ordinary එකත් ගොඩක් හොඳයි. මම මේ පාර purchase කරේ ඉංග්‍රීසි එකෙන් එන niacinamide එක. ඊළඟට මම තවත් ගොඩක් ආස කරන serum එකක් තමයි මේ Glow Recipe එකේ එන watermelon toner එක. මේක ගොඩක් හොඳයි වගේම මරු මේ ගොඩක් සුවඳයි වගේම හරිම ෂෝක් ටෝන එකක්. but මේකත් don't overuse it. මේක ගානවා නම් අනිවාර්යෙන් sunscreen apply කරන්න. ඊට පස්සේ කොහොමද ලංකාවේ කියන්නේ ටිකක් රස් වෙන එකක් නේ. ඉතින් ඔයා ලංකාවෙන් පිට ඉන්න කෙනෙක් නම් මේක try කරලා බලන්න. this is the best. ඉතින් මේකේ පොඩි එකම මුලින්ම පොඩි sample size එකක් mini size එකක් අරගෙන තමයි look එක ගත්තේ. මේක දාස නිසා තමයි මම big size එක purchase කරේ. මේක clear එකෙන් එන rosehip oil එක. ඒක දැන් ගොඩක් ඉවරයි. මම මේක පාවිච්චි කරනවා face massage වලට. ඒ වගේම මගේ skin එක dry වගේ කියලා හිතුණොත් මම මේක පාවිච්චි කරනවා. මෙන්න මේ tools එක. එතකොට ඔයාලගේ skin එක smooth වෙනවා. ඒ වගේම skin එකට හොඳ shape එකක් ගන්න පුළුවන්. face oil plus tools use කරොත්. ඊළඟට මම කියන්න හදන්නේ මම purchase කරන්න බයෙන් හිටපු මගේ skin එක irritate කරයි කියලා හිතන් හිටපු ඒ වුණාට හැමෝම හොඳයි කියලා කියපු product එකක්.
ඒ තමයි මෙන්න මේක. මම මේක ළඟදී පර්චේස් කරේ මාසයක් විතර. මම දැක්ක ගොඩක් අය කියනවා මේක ස්කින් එක ඉරිටේට් කරනවා කියලා. ඒ වුණාට this is the best thing ever. ඔයගොල්ලෝ මේක අනිවාර්යෙන් පර්චේස් කරන්න. Ordinary කියන glycolic acid 7% exfoliating toner. ඉතින් මං ගාව තියෙනවා මේ ස්ක්‍රබ් එකකුත්. මේක ඇවිල්ලා physical exfoliant and this is a chemical exfoliant. ඉතින් oily skin එකක් තියෙන කෙනෙක් නම් මේක ගොඩක් skin එක irritate වෙනවා මේ වගේ exfoliant එකකින් physical එකකින්. but මේක use කරොත් it's a chemical exfoliator but it's a good one. රෑට පාවිච්චි කරන්න, දවල්ට පාවිච්චි කරන්න එපා. ඔයගලන්ට දෙන ටිප් එක තමයි ඔයගොල්ලෝ මේකට අලුත් නම් කලින් use කරපු නැති කෙනෙක් නම් දවසක් දවසක් එහෙම නැත්නම් මුලින්ම සතියට දවස් දෙකක් පාවිච්චි කරන්න. ඊට පස්සේ ස්කින් එකට ඒක හුරු වුණාම ඔයා ඒක කන්ටිනියු කරන්න යන්න. so yeah. ඔයගලන්ට මේ ගැන තව විස්තර දැනගන්න ඕන නම් පළවෙනි කමෙන්ට් එකක් දාන්න. මම වෙන වීඩියෝ එකක් කරන්නේ. ඊළඟට මේක මම පාවිච්චි කරන්නේ මේවා chemical exfoliator use කරපු දවසට මම මේක පාවිච්චි කරන්නේ නැහැ. සතියට එක දවසක් විතර ස්කින් එකේ තියෙන white heads black heads යවන්න මම මේ වගේ ස්ක්‍රබ් එකක් use කරලා natural mask එකක් apply කරනවා. ඊළඟට this is a face shaving tool. okay whatever. මේක මම මෙහි ආවට පස්සේ පුරුදු වෙච්ච දෙයක්. හැබැයි ඔයා ෆේස් එක ෂේව් කරනවා නම් අනිවාර්යෙන්ම වීඩියෝ එකක් බලලා කරන්න ඕනේ. හැබැයි මේ ෆේස් ෂේව් ගත්තට පස්සේ පොඩි ස්කින් එකට වෙනසක් තේරෙනවා. පොඩි ග්ලෝයි ඉෆෙක්ට් එකක් එනවා. ඔයා කරනවා නම් අනිවාර්යෙන් පරිස්සමෙන් කරන්න. මොකද මේකෙන් ඔයාට ස්කින් එක පිම්පල්ස් එනුණක් පුළුවන්. so be careful about that. හරියට කොහොමද ෆේස් එක ෂේව් කරන්න කියලා දැනගන්න කැමති නම් comment down below. එච්චරයි මගේ ස්කින් කෙයාර් products ටික. මම ගොඩක් ස්කින් කෙයාර් යූස් කරන කෙනෙක් නෙමෙයි. ඉතින් ඔයගලන්ටත් කියන්නේ don't apply everything on the internet. ඔයාගේ ස්කින් එක ඩැමේජ් වෙන්න පුළුවන්. තමන්ට ගැලපෙන ප්‍රොඩක්ට් එක තෝරගෙන ඒක කන්ටිනියු කරගෙන යන්න. නිතර ඔයගොල්ලෝගේ ස්කින් කෙයාර් රූටින් එක වෙනස් කරන්න යන්න එපා. ඒකත් ඔයාගේ ස්කින් එක ඩැමේජ් වෙන්න හේතුවක් වෙනවා. ඔයාලට මොනවායි ප්‍රශ්නයක් තියෙනවා නම් පළවෙනි කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට රිප්ලයි කරනවා. See you in the next video. Bye.